ආයුබෝවන්. ඔන්න අපි ඔයාලට අදත් අරගෙන ආවා අඩුවට විකුණන්න තියෙන නිවාස කිහිපයක් පිළිබඳ තොරතුරු. ඉතින් වීඩියෝ එකට යන්න කලින් කියනවා ඔයා තාමත් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා අපි එක්ක එකතු වෙන්න කියලා. මුලින්ම අපි ඔයාලට අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ මීරිගම ප්‍රදේශයේ ඉදි කරලා තියෙන නිවසක් පිළිබඳ තොරතුරුයි. මීරිගම පස්යාල බස් මාර්ගයට කිලෝමීටරයයි මීටර් 600ක් දුරින්ද මීරිගම නගරයට කිලෝමීටර් 5ක් දුරින්ද මෙම නිවස ඉදිකර ඇත. මෙම නිවසේ සාලයක්, කාමර පහක්, කෑම කාමරයක්, නාන කාමර දෙකක් සහ මුළුතැන් ගෙයක් ඇත. සින්නක්කරොප්පු සහිත මෙම ඉඩම පර්ජස් 53කි. ජල විදුලි පහසුකම් සහිත මෙම ඉඩමෙහි වරකට පොල් ගෙඩි 150ක් කැඩෙන පොල් ගස් ඇත. ඊට අමතරව දූරියන්, අඹ, රඹුටන් වැනි ශාකද ඇත. ඉතින් මෙම අගනා නිවසේ මුළු වටිනාකම රුපියල් ලක්ෂ 55කි. මිල ගණන් සාකච්ඡා කරගත හැකි බැවින් 070 11 37 165 දුරකථන අංකයට දැන්ම ඇමතුමක් ලබා දෙන්න. ඔන්න අපි ඊළඟට ඔයාලට අරගෙන ආවේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ ගෙපල්ලවින්න ප්‍රදේශයේ ඉදි කරලා තියෙන නිවසක් පිළිබඳ තොරතුරුයි. මෙම නිවසේ සිට කුරුණෑගල ප්‍රධාන බස් මාර්ගය මීටර් 500ක් දුරින් පිහිටා ඇත. අතුරු බස් මාර්ගයට දුර මීටර් 100කි. ප්‍රධාන බස් මාර්ගයට දුර මීටර් 400කි. කුරුණෑගල නගරයට දුර කිලෝමීටර් පහහමාරකි. මෙම නිවසේ සාලයක්, කාමරයක්, මුළුතැන් ගෙයක් සහ පිටතින් වැසිකිළියක් ඇත. මෙම නිවසේ වැඩ සම්පූර්ණයෙන්ම අවසන් කර නොමැත. සින්නක්කර ඔප්පු සහිත මෙම නිවස පිහිටි භූමි ප්‍රමාණය පර්ජස් 20කි. මෙම නිවසට ජල විදුලි පහසුකම් හා මාර්ග පහසුකම් ඇත. අතුරු බස් මාර්ගයට සහ ප්‍රධාන බස් මාර්ගයට ඉතාම ආසන්නව සියලු පහසුකම් සහිත ප්‍රදේශයක මෙම නිවස පිහිටා ඇත. ඉතින් මෙම නිවසේ සම්පූර්ණ වටිනාකම රුපියල් ලක්ෂ 16කි. මෙම මුදලට ඔබටත් මෙම නිවස වටිනවා නම් දැන්ම 077 19 97 802 දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඔන්න අපි ඊළඟට ඔයාලට අරගෙන ආවේ ගාල්ල දිස්ත්‍රික්කයේ වලහන්දුව ප්‍රදේශයේ ඉදි කරලා තියෙන නිවසක් පිළිබඳ තොරතුරුයි. මෙම නිවසේ සිට ප්‍රධාන පාරට දුර කිලෝමීටර් 2කි. මෙම නිවසේ කාමර තුනක්, නාන කාමරයක් සහ මුළුතැන් ගෙයක් ඇත. ජල විදුලි පහසුකම් සහිත මෙම ඉඩමට බලපත්‍ර ඇත. මෙම නිවස ඉදිකර ඇති ඉඩමේ භූමි ප්‍රමාණය පර්ජස් 16කි. ඉතින් මෙම නිවස පිළිබඳ වැඩි විස්තර දැන ගැනීමට 076 04 99 209 දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඔන්න අපි ඊළඟට ඔයාලට අරගෙන ආවේ ගම්පහ දිස්ත්‍රික්කයේ ඉදි කරලා තියෙන නිවසක් පිළිබඳ තොරතුරු. ගම්පහ දිස්ත්‍රික්කයේ දොම්පේ නගරයට කිලෝමීටර් එකහමාරක් දුරින් ප්‍රධාන පාරට පෙනෙන මානයේ ඉදිකර ඇති මෙම නිවසේ සිට බියගමට කිලෝමීටර් 4යි. කොළඹ පූගොඩ ප්‍රධාන පාරට මීටර් 50යි. මෙම නිවසේ කාමර දෙකක්, මුළුතැන් ගෙයක්, සාලයක් සහ වැසිකිළියක් ඇත. මෙම නිවස ඉදිකර ඇති පර්ජස් 10ක ඉඩමට නළ ජලය සහ විදුලිය පහසුකම් ඇත. මෙම නිවසේ සිට දොම්පේ මහා විද්‍යාලයට මීටර් 600යි. ඉතින් මෙම අගනා නිවසේ මුළු වටිනාකම රුපියල් ලක්ෂ 35ක් වන අතර ඉක්මනින් මිලදී ගන්නෙකුට මෙම නිවස රුපියල් ලක්ෂ 33ක් වැනි මුදලකට ලබාගත හැක. එකවර මුදල් ගෙවීමක් කර මිලදී ගැනීමට නොහැකි අයෙකුට මුලින් රුපියල් ලක්ෂ 10ක් දී ඉතිරිය මාස හයෙන් ගෙවා අවසන් කිරීමටද හැකියාව ඇත.. ඉතින් මේ අගනා නිවස පිළිබඳ වැඩි විස්තර දැන ගැනීම සඳහා 07 34 62 195 දුරකථන අංකයට දැන්ම ඇමතුමක් ලබා දෙන්න. ඔන්න අපි ඊළඟට ඔයාලට අරගෙන ආවේ මොනරාගල දිස්ත්‍රික්කයේ කිරිබ්බන්ආර ප්‍රදේශයේ ඉදි කරලා තියෙන නිවසක් පිළිබඳ තොරතුරු. ඉතින් ඔන්න නිස්කලංක සුන්දර ගැමි පරිසරයක් වන කිරිබ්බන්ආර ප්‍රදේශයේ ඩන්ඩුම හන්දියට ඉතාම ආසන්නව ඉදි කරලා තියෙන මෙම නිවස ඉතාමත් අඩු මුදලකට ඔබට මිලදී ගන්න පුළුවන්. මෙම නිවසේ සිට ඩන්ඩුම හන්දියට කිලෝමීටර් 2යි. සියලුම පහසුකම් සහිත ඇඹිලිපිටිය නගරයට දුර කිලෝමීටර් 13යි. මෙම නිවසේ සිට මං තීරු 2 පාරට දුර මීටර් 200යි. මෙම නිවසේ සාලයක්, කාමර දෙකක් සහ පිටතින් මුළුතැන් ගෙයක් ඉදිකර ඇත. සාලය ටයිල් අතුරා ඇති අතර කාමර දෙක සිමෙන්ති දමා රතු සිමෙන්ති මැද වැඩ අවසන් කර ඇත. මෙම නිවස ඉදිකර ඇති භූමි ප්‍රමාණය අක්කර භාගයක් වන අතර එහි ගෙඩි කැඩෙන පොල් ගස් තුනක් සහ කොස් ගසක් ඇත. මෙම නිවසේ සිට රෝහලට දුර කිලෝමීටර් 2කි. සුපර් මාකට්, වෛද්‍ය මධ්‍යස්ථාන, ATM, hardware සහ සෙවනගල පොලිස් ස්ථානයද ප්‍රාදේශීය ලේකම් කාර්යාලයද මෙම නිවසේ සිට කිලෝමීටර් 2ක් දුරින් පිහිටා ඇත. මෙම ඉඩමට ජල විදුලි පහසුකම් සහ මාර්ග පහසුකම්ද ඇත. ඉතාම නිස්කලංක පරිසරයක ඉදි වී ඇති මෙම නිවසේ සම්පූර්ණ වටිනාකම රුපියල් ලක්ෂ 26කි. වැඩි විස්තර සඳහා 078 33 71 517 දුරකථන අංකයට දැන්ම ඇමතුමක් ලබා දෙන්න. අපි ඊළඟට ඔයාලට අරගෙන ආවේ කුරුණෑගල දිස්ත්‍රික්කයේ මීවැව ප්‍රදේශයේ ඉදි කරලා තියෙන නිවසක් පිළිබඳ තොරතුරුයි. කුරුණෑගල පහ ප්‍රධාන බස් මාර්ගයට කිලෝමීටර් 2ක් දුරින්ද, මීගමුව පහ බස් මාර්ගයට කිලෝමීටර් 2ක් දුරින්ද, නාරම්මලට කිලෝමීටර් 6ක් දුරින්ද, කළුගම්මුවට කිලෝමීටර් 3ක් දුරින්ද, කුරුණෑගලට කිලෝමීටර් 14ක් දුරින්ද මෙම නිවස ඉදිකර ඇත. මෙම නිවසේ සාලයක්, කාමර දෙකක්, මුළුතැන් ගෙයක් සහ පිටතින් වැසිකිළියක් ඉදිකර ඇත. මෙම නිවස ඉදිකර ඇති ඉඩමේ භූමි ප්‍රමාණය පර්චස් 12කි. මෙම ඉඩමට ජල විදුලි පහසුකම් සහ මාර්ග පහසුකම් ඇත. සින්නක්කර ඔප්පු සහිත මෙම නිවසේ මුළු වටිනාකම රුපියල් ලක්ෂ 17කි. ඉතින් මෙම නිවස පිළිබඳ වැඩි විස්තර දැන ගැනීම සඳහා 077 19 97 802 දුරකථන අංකයට ඇමතුමක් ලබා දෙන්න. ඉතින් මේ වගේ වීඩියෝවකින් නැවත හමුවන බලාපොරොත්තුවෙන් අදට ගිහින් එන්නම්..